Video number 2, Microsoft Excel Toolbar Functions. Hi, සුබ දවසක්. ඉතින් කලින් වීඩියෝ එකෙන් අපි ඉගෙන ගත්තා Excel workbook එකක් කියන්නේ මොකද්ද, sheets කියන්නේ මොකද්ද, Excel shortcuts වලින් කොහොමද වැඩ කරන්න කියලා. දැන් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ toolbar functions ගැන. මේකට තමයි අපි toolbar එක කියලා කියන්නේ. මේ toolbar එකේ උඩින් තියෙනවා tabs. මේ tabs එකෙන් ක්ලික් කරාම ඒ tab එකට අදාළ commands ටික මේ toolbar එකේ පෙන්නනවා. මේ toolbar එකේ ගොඩක් වෙලට පෙන්වන්නේ අපිට නිතරම අපි පාවිච්චි කරන commands ටික. දැන් අපි home button එක home tab එකට ගියොත් ඔයාලට බලන්න පුළුවන් මේ ගොඩක් වෙලට පාවිච්චි කරනවා. මේ toolbar මේ ribbon එකට පල්ලෙහෙන් තියෙනවා quick access toolbar එක. මේ quick access එක tabs වලට select කරනවා. මේකේ තියෙන ගොඩක් මේකට අපි නිතරම පාවිච්චි කරන frequently පාවිච්චි කරන commands එක අපිට මේ quick access toolbar එකට add කරගන්න පුළුවන්. මෙතන අපි පළවෙනිම ටැබ් එක ෆයිල් ටැබ් එක පාවිච්චි කරනවා අලුත් වර්ක්බුක් එකක් ක්‍රියේට් කරගන්න. අපේ සේව් කරලා තියෙන Excel වර්ක්බුක් එකක් ඕපන් කරන්න, අපිට ඉන්ෆෝමේෂන් බලා ගන්න වර්ක්බුක් එකේ, අපිට නැත්තම් මේක සේව් කරන්න. හෝම් ටැබ් එකට ගියාම තමයි හෝම් ටැබ් එකේ අපි නිතරම පාවිච්චි කරන ෆන්ක්ෂන්ස් එක තියෙනවා. ඊට පස්සේ ඉන්සර්ට් ටැබ් එකට ගියාම ඒ ඉන්සර්ට් ටැබ් එකට අදාළ කියන්නේ අපි pivot table එකක් ඉන්සර්ට් කරන්න, අපිට graph charts ඉන්සර්ට් කරන්න, අපිට workflow එකක් ඩිසයින් කරන්න, ඒකට අදාළ commands එක තියෙනවා. page layout එකට ගියාම ගොඩක් වෙලට print කරන්න අපිට අදාළ commands එක තියෙනවා. ඊට පස්සේ formula tab එකේ formula commands, data tab එකේ data analysis tools. මේ වගේ එක tab එකට අදාළව ඒ commands එක default add කරලා තියෙනවා. ඊට අමතරව අපිට මොකක් හරි දෙයක් අලුතෙන් දාගන්න ඕන නම් අපිට ගිහිල්ලා customers toolbar option එකෙන් අපිට දාගන්න පුළුවන්. අපි අද කතා කරමු home tab එකේ තියෙන commands ගැන. අපි home tab එකේ first segment එක clipboard. අපි clipboard එකේ තියෙන්නේ cut, copy, paste and format painter. මම මේ functions ගැන අපි detail දැන් කතා කරන්න. අපි හිතමු අපි මොන හරි අපි ලියලා තියෙනවා. අපි මේ key in කරලා තියෙන එක අපිට මේක cut කරගන්න ඕන නම් අපිට මේ cut button එක ක්ලික් කරලා ඒක cut කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට අවශ්‍ය තැනට cursor එක ගෙනහිලා cell එක ගෙනහිලා අපිට paste option එක පාවිච්චි කරලා paste කරන්න පුළුවන්. අපි හිතමු අපිට මේ copy කරගන්න ඕන නම් අපිට මේ copy function එක පාවිච්චි කරලා අපිට ඒක copy කරලා අපිට අවශ්‍ය තැනට ගිහිල්ලා අපිට paste කරගන්න පුළුවන්. අපිට මේ format paint එක තියෙන්නේ අපි හිතමු අපි දැන් පළවෙනි cell එකේ තියෙන font එකයි දෙවෙනි cell එකේ තියෙන font එක අපි වෙනස්. පළවෙනි font එක රතු පාටින් තියෙනවා. ඒක bold වෙලා තියෙන්නේ. underline වෙලා තියෙන්නේ. අපිට දැන් මේ format එකම අපිට මේ cell එකට කරගන්න දාගන්න ඕන නම් අපිට කරන්න පුළුවන් ඒ අවශ්‍ය cell එක ක්ලික් කරලා format painter ක්ලික් කරලා අපිට ගිහිල්ලා අපිට අවශ්‍ය cell එක උඩින් ආයෙ ක්ලික් කරන්න. එතකොට අර cell එකේ තියෙන style එක font style එක ඒ format එක මේ cell එකට copy වෙනවා. ඊට පස්සේ අපි යමු font tab එකට. font tab එක තියෙන්නේ අපිට එතනින් අපිට font එකේ type එක වෙනස් කරන්න පුළුවන්. අපිට අවශ්‍ය විදිහට ඒ font එක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ font size එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට font එක bold කරන්න ඕන නම් bold කරන්න පුළුවන්. italic කරන්න ඕන නම් italic කරන්න පුළුවන්. මේ feature එක තියෙන underline. අපි ඊට පස්සේ කතා කරමු border function එක ගැන. border function එකේ ඔයාලට බැලුවම තියෙනවා bottom border, top border, left border, right border, no border, all borders. මේ වගේ එක වර්ගයේ borders. දැන් අපි හිතමු අපිට table එකක් අපිට හදා ගන්න ඕන. අපිට table එක හදා ගන්න ඕන නම් අපිට
මෙතනින් අපිට all borders දාන්න පුළුවන්. අපිට තියෙන මොකක් හරි එකක් ලයින් එකේ පල්ලෙන් විතරක් අපිට බෝඩ් එක දාගන්න ඕන අපිට බොටම් බෝඩ් එක දාගන්න පුළුවන්. ඒ විදිහටම top border left border right border ඒ විදිහට වැඩ කරනවා. අපිට double border එකක් දාගන්න ඕන නම් අපිට පුළුවන් පල්ලෙහාට ගිහිල්ලා මෙතන top and bottom border අපිට thick border එකක් දාගන්න ඕන නම් අපි මෙතනට ගිහිල්ලා thick border. ඒ විදිහට ඔයාලට මේක පාවිච්චි කරලා බලන්න පුළුවන් තමන්ට අවශ්‍ය විදිහට බෝඩර්ස් දාගන්න කොහොමද කියලා. ඊට පස්සේ මෙතන මේ කමාන්ඩ් එකෙන් අපිට සෙල් එකේ කලයක ෆිල් කරන්න පුළුවන්. අපිට අවශ්‍ය කලයක අපිට අවශ්‍ය විදිහට කලයක කැමති පාටක් සිලෙක්ට් කරලා අපි දාගන්න පුළුවන්. අපිට මේ කමාන්ඩ් එක සිලෙක්ට් කරලා අපිට ෆොන්ට් එකේ කලයක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ෆොන්ට් එකේ සයිස් එක වැඩි කරන්න ඕන නම් අපිට ෆොන්ට් සයිස් එක පාවිච්චි කරලා වැඩි කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ හොට් කීස් පාවිච්චි කරලා වැඩි කරන්නත් පුළුවන්. අඩු කරන්න ඕන නම් අපිට මේ decrease font size කී එක පාවිච්චි කරන්නත් පුළුවන්. අපි ඊට පස්සේ බලමු font alignments. alignments වලදී අපි ගොඩක් වෙලට කරන්නේ සෙල් එකේ අපි ලියලා තියෙන මොකක් හරි word එක හරි characters හරි මොන විදිහටද align වෙන්නේ කියන එක decide කරන එක. අපිට align right කරන්න පුළුවන්, align left කරන්න පුළුවන්, center කරන්න පුළුවන්. අපි හිතමුකෝ මේක ලොකු සෙල් එකක් අපි මේකේ column row width එක වැඩි කරලා තියෙනවා නම් අපිට මෙතනින් bottom align කරන්න පුළුවන්, center align කරන්න පුළුවන්, නැත්නම් top align කරන්න පුළුවන්. ඒ විදිහට අපිට අවශ්‍ය විදිහට අපිට alignments හදාගන්න පුළුවන්. ඊට අමතරව මෙතන ෆන්ක්ෂන් එකක් තියෙනවා wrap text. දැන් අපි හිතමු අපිට අපේ තියෙන වචනේ අපිට ටයිප් කරන්න ඕන එක පොඩ්ඩක් දිග වචනයක්. නැත්නම් අපිට දෙන වචන දෙකක්. එහෙම වුණාම අපි අපි wrap text දාලා තිබුණ නැති වුණාම ගොඩක් වෙලට මේකේ අපිට මෙතන ටයිප් කරන එකෙන් කොටසක් අනිත් සෙල්ස් වලට එළියට පයින්නවා. අපිට ඒක නැති කරන්න පුළුවන් අපිට wrap text කියන කමාන්ඩ් එක පාවිච්චි කරා නම් අපිට මේක තනි සෙල් එකකට හදාගන්න පුළුවන්. ඊට පස්සේ merge කියන ෆන්ක්ෂන් එකෙන් කරන්නේ අපි ගොඩක් වෙලා අපිට ටේබල් එකේ අපිට heading එකක් දාගන්න ඕන මේ මුළු ටේබල් එකටම අයිති වෙන විදිහට. එතකොට අපිට පුළුවන් අපිට අපි අවශ්‍ය සෙල්ස් එක highlight කරලා අපිට පුළුවන් අපිට merge and center කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරන්න. අපි merge ෆන්ක්ෂන් එක පාවිච්චි කරද්දී මතක තියාගන්න ඕන අපි හදිස්සියේවත් අපිට වචන දෙකක් තියෙනවා මේ සෙල් එක අතර. දැන් අපිට මෙතන තියෙනවා තව වචනයක්. අපි දැන් එහෙම තව වචනයක් මෙතන තියෙද්දී අපි මේ තුන අපි මේ සෙල්ස් හතර merge කරන්න ගියොත් හැපෙන්නේම ගන්න පළවෙනියෙන්ම තියෙන වචනේ තමයි මේන් වචන කියලා අරගන්නේ. එහෙම එතකොට මුළු සෙල්ස් හතරටම merge වෙලා එන්නේ අර පළවෙනි සෙල් එකේ තිබුණ වචනේ. ඊට පස්සේ අපිට මෙතන align numbers මෙතන තියෙන්නේ අපිට පාවිච්චි කරන අපි සෙල් එකේ ටයිප් කරන character එකේ style එක. අපි හිතමු දැන් මෙතන ඒ තියෙන අපි මෙතන අපි මේ ටේබල් එකේ numbers අපි දාලා තියෙනවා. අපි හිතමු අපි මෙතන තියෙනවා 10යි 100යි 50යි. numbers අපි තියෙද්දි අපිට මේක අපිට decimal places ගන්න ඕන නම් අපිට එතකොට අපි මේ command style එක පාවිච්චි accounting style එකක් විදිහට මේ numbers එක format වෙනවා. එහෙම වුණාම ඔයාලට decimals බලා ගන්න පුළුවන්. අපිට decimals අඩු කරන්න ඕන නම් අපිට මේ ෆන්ක්ෂන් එක පාවිච්චි කරන්න පුළුවන්. decimals වැඩි කරන්න ඕන නම් අපිට මේ command එක පාවිච්චි කරන්න පුළුවන්. අපි හිතමු අපිට percentage එකක් ගන්න ඕන කියලා. අපිට percentage එකක් ගන්න ඕන නම් අපිට එක ක්ලික් කරලා මේ percentage sign එක දාගන්න පුළුවන්. අපිට මේ සෙල් එක අපි කරන්සි එකක් විදිහට කන්වර්ට් කරගන්න ඕන නම් අපිට ඒක සිලෙක්ට් කරලා මේ command එක පාවිච්චි කරලා අපිට පුළුවන් අපිට ඕන කරන්සි එකක් විදිහට
ඒක කන්වර්ට් කරගන්න. ඊට අමතරව මෙතන ස්ටයිල්ස් තියෙනවා ජෙනරල් ස්ටයිල්ස් නම්බර් කරන්සි accounting date style එක percentage style එක ඒ විදිහට අපිට එක එක ස්ටයිල්ස් වලින් අපිට මේක මේ ෆෝමට්ස් හදාගන්න පුළුවන්. මේක ගැන කන්ඩිෂනල් ෆෝමැටිං ගැන මම ඉස්සරහට වෙනම ටියුටෝරියල් එකක් විදිහට මම කරන්නම්. මොකද අපිට මේ කන්ඩිෂනල් ෆෝමැටිං ගොඩක් වෙලට accounting වලදී අපිට පාවිච්චි කරන ෆන්ක්ෂන් කමාන්ඩ් එකක්. මේකෙන් අපිට සෑහෙන වැඩක් ගන්න පුළුවන්. මම ඉතින් මේකට මේ කන්ඩිෂනල් ෆෝමැටිං ගැන වෙනම ටියුටෝරියල් එකක් කරන්නම්. ඊට පස්සේ අපිට සෙල්ස් ටැබ් එකේ අපිට පුළුවන් මේ සෙල්ස් ගෲප් එකෙන් අපිට පුළුවන් රෝස් ඉන්සර්ට් කරන්න කොලම්ස් ඉන්සර්ට් කරන්න අපි මෙතනට ගිහිල්ලා අපිට ඉන්සර්ට් ෂීට් රෝ අපි කොලම් එකක් හයිලයිට් කරලා තිබුණා නම් අපිට ඉන්සර්ට් කොලම් ඊට පස්සේ අපිට ඩිලීට් කරන්න ඕන නම් ඒ විදිහටම අපිට මේ කමාන්ඩ් එක ක්ලික් කරලා අපිට පුළුවන් delete sheet column delete sheet row ඊට පස්සේ editing function එක editing commands තියෙනවා අපිට මේ editing commands වල ගොඩක් මේ auto sum කියලා තියෙන අපිට numbers කීපයක් තිබිලා අපිට ඒකේ එකතුව අපිට ගන්න ඕන නම් අපිට auto sum function එක පාවිච්චි කරන්න පුළුවන් numbers වල පල්ලෙහාට cell එක click කරලා අපි auto sum function එක දැම්ම නම් අපිට ඒ ෆෝමියුලා එක ගන්න පුළුවන්. මේ auto sum ෆෝමියුලා එක අපිට මෙතන ක්ලික් කරන්න නැතුව අපිට shortcut key පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට alt plus. ඊට පස්සේ අපි basically තව පාවිච්චි කරන tools තමයි sort and filter function එක. මම sort and filter function එකත් මම ඉස්සරහදී වෙනම tutorial එකක් විදිහට මම කරන්නම්. ඊළඟට මගේ tutorials වල මම වෙනම මේ ඉතුරු tabs වල තියෙන commands එක මම වෙනම tutorials විදිහට මම ඉස්සරහට කරන්නම්. මම හිතනවා අද කරපු දේ Excel base Microsoft Excel වල basics දන්නේ නැති කෙනෙක්ට වැදගත් වෙයි කියලා අපි ගොඩක් දෙනෙක් මේවා එදිනදා පාවිච්චි කරනවා මම හිතන්නේ යාළුවෝ ගොඩාක් දුරට මේක වැදගත් වෙයි කියලා. හැබැයි අලුතෙන්ම Excel පටන් ගත්ත කෙනෙක්ට මම අද කතා කරපු දේ මම හිතනවා වැදගත් වෙයි කියලා. අපි ඊළඟ ටියුටෝරියල් එකෙන් හම්බෙමු.